ආයිබෝන් හැමෝටම අද අපි කතා කරන්න යන්නේ හරිම ඉන්ටරෙස්ටිං මාතෘකාවක්. ඒ කියන්නේ අපේ හිතේ ඇතිවෙන හැඟීම්, සිතුවිලි මේ හැම දෙයකටම පිටිපස්සේ තියෙන ජීව විද්‍යාත්මක කතාව ගැන. බලමු කොහොමද මේ රසායනික ද්‍රව්‍ය අපේ මනස පාලනය කරන්නේ කියලා. හරි, අපි මේ කතාව පටන් ගමු. හැමෝගෙම වගේ ජීවිතේ වෙන්න පුළුවන් සිද්ධියකින්. හිතන්නකෝ හොඳටම රෑ වෙලා සමහර විට ගෙදර ඉන්නේ තනියම වෙන්න පුළුවන්. දැන් යන්තම් ඇස්පිය වෙන්න කිට්ටුයි. වටපිටාවම නිහඬයි, හරිම සංසුන්. එකපාරටම ගඩාස් ගාල සද්දයක්. හිතන්න දොරට කවුරු හරි ගහනවා වගේ ලොකු සද්දයක්. ගැස්සිලා හැරෙනවා නේද? හදවත වේගෙන් ගැහෙන්න ගන්නවා. ඇඟත් එක්කම සීතල වෙලා යනවා. ඉතින් ඇත්තටම මොකක්ද මේ උනේ? ඒ බය කියන හැඟීමත් එක්ක ශාරීරිය ඇතුලේ, මොළයේ ඇතුලේ මොන වගේ දෙයක් වෙන්නේ නැද්ද? අන්නේ විද්‍යාත්මක අභිරහස් තමයි අපි අද විසඳ ගන්න යන්නේ. මෙන්න මේක තමයි අද අපේ කතාවේ මූලිකම අඩිතාලම. මනෝවිද්‍යාඥයන් කිය දෙයක් තමයි අපි මනෝවිද්‍යාත්මකයි කියලා හිතන හැම දෙයක්ම, ඒ කියන්නේ හැම සිතුවිල්ලක්ම, හැම හැඟීමක්ම ඇත්තටම ජීව විද්‍යාත්මකයි. ඒ කියන්නේ අපේ ශාරීරියේ රසායනික ක්‍රියාවලියන් එක්ක කෙලින්ම සම්බන්ධයි. ඉතින් අර ලොකු ප්‍රතිචාරය හරියටම තේරුම් ගන්න නම් අපි පටන් ගන්න ඕනි අපේ ස්නායු පද්ධතියේ තියෙන කුඩාම මූලිකම ඒකකයෙන්. ඒ තමයි නියුරෝනිය. නියුරෝන කියන්නේ අපේ ස්නායු සෛලවලට. අපේ මොළේ විතරක් මේවයින් බිලියන ගාණක් තියෙනවා. අපි හිතන, හීන දකින, කරන හැමදේම පිටිපස්සේ ඉන්නේ මේ පුංචි පණිවිඩකාරයෝ. ඉතින් මෙයාය වැඩ කරන විදිය තේරුම් ගන්න එක හරිම වැදගත්. සෝමාව, එහෙමත් නැත්නම් සෛල දේහය කියන්නේ නියුරෝනිය පාලන මැදිරිය. එහෙම නැත්නම් හෙඩ්ක්වෝටර්ස් එක වගේ. න්‍යෂ්ටිය, DNA මේ ඔක්කොම තියෙන මෙතන. සෝමාවට හානියක් වුණොත් මුළු නියුරෝනියම ඉවරයි. ඩෙන්ඩ්‍රයිට් කියන්නේ ගහක අතු වගේ විහිදලා තියෙන කොටස්. හරියට ඇන්ටනා වගේ තමයි. අනිත් නියුරෝන වලින් එන පණිවිඩ අල්ලගන්න, ඒ කියන්නේ අහගෙන ඉන්න එක තමයි මේගොල්ලන්ගේ වැඩේ. ඊට පස්සේ ඒ තොරතුරු සෝමාවට යවනවා. ඩෙන්ඩ්‍රයිට් අහගෙන ඉන්නවා නම් ඇක්ෂනේ තමයි කතා කරන්න. මේක දිග කේබල් එකක් වගේ. සෛල දේහයෙන් එන විද්‍යුත් පණිවිඩය මේ ඇක්ෂනේ දිගේ අරගෙන ගිහින් ඊළඟ නියුරෝනයට එහෙම නැත්නම් මාංශ පේශියකට හරි ග්‍රන්ථියකට හරි දෙනවා. හරි. දැන් මේ නියුරෝන තියෙනවා. ඒවායේ කොටස් ගැනත් අපි දන්නවා. එතකොට මේවා එකිනෙකත් එක්ක කතා කරන්නේ, ඒ කියන්නේ පණිවිඩ හුවමාරු කරගන්නේ කොහොමද? මෙතන තියෙන පුදුමම දේ තමයි නියුරෝන එකකට එකක් ඇලවිලා ටච් වෙලා නැහැ. ඒ දෙක අතරේ ඇහැට පේන්නවත් නැති පුංචි හිඩසම් තියෙනවා. අන්න ඒකට තමයි අපි උපාගමික පරතරය නැත්නම් සිනැප්ටික් ගැප් කියලා කියන්නේ. හරි. බලන මේ ක්‍රියාවලිය සිද්ධ වෙන විදිහ. මුලින්ම ක්‍රියා විභවය කියන විද්‍යුත් සංඥාවක් ඇක්සෝනේ දිගේ වේගෙන් පහළට එනවා. ඒක ඇවිත් ස්නායු සම්ප්‍රේෂක කියන රසායනික පණිවිඩකාරයෝ ටිකක් අර හිඩසට මුදා හරිනවා. මේ පණිවිඩකාරයෝ අර හිඩස හරහා පීනගෙන ගිහින් හරියටම යතුරක් ඉබියතුරු සිදුරකට සෙට් වෙනවා වගේ ඊළඟ නියුරෝනේ තියෙන ප්‍රතිග්‍රාහක වලට සම්බන්ධ වෙනවා. පණිවිඩ දුන්නට පස්සේ ඉතුරු වෙන අමතර පණිවිඩකාරයෝ ටික ආයෙත් මුලින් ආපු නියුරෝනෙම උරා ගන්නවා. මේකට තමයි රීඅප්ටේක් එහෙමත් නැත්නම් නැවත අවශෝෂණය කියලා කියන්නේ. දැන් අපි බලමු අපේ හැම හැඟීමකටම හැම සිතුවිල්ලකටම වග කියන මේ පුංචි රසායනික පණිවිඩකාරයෝ, ඒ කියන්නේ ස්නායු සම්ප්‍රේෂක ගැන තව ටිකක් විස්තරාත්මකව. මේ වගුවේ තියෙනවා වගේ මේ පණිවිඩකාරයෝ ප්‍රධාන වර්ග දෙකක් ඉන්නවා. උත්තේජක සහ නිෂේධක. උත්තේජක කියන්නේ හරියට ඇක්සලරේටර් වගේ නියුරෝනයක් ක්‍රියාත්මක වෙන්න පොළඹනවා. නිෂේධක කියන්නේ බ්‍රේක් එක වගේ සංසුන් කරනවා. උදාහරණයක් විදිහට ගත්තොත් සෙරටොනින් කියන එක අපේ මනෝභාවය, ඒ කියන්නේ මූඩ් එක ස්ථාවරව තියාගන්න උදව් වෙනවා. ඒකේ මට්ටම අඩු වුණාම තමයි විෂාදය වගේ තත්ත්වයන් එන්න පුළුවන්. ඒ වගේම ඩෝපමයින්, රසකෑමක් කෑවම ප්‍රශංසාවක් ලැබුණාම දැනෙන සතුට, ඒ රිවෝඩ් හැඟීමට සම්බන්ධ වෙන්නේ මෙයා තමයි. හරි, ඒ ස්නායු පද්ධතිය. ඒත් අපේ ශරීරයේ තවත් සංනිවේදන පද්ධතියක් තියෙනවා. ඒක හැබැයි ටිකක් ස්ලෝ. ඒ තමයි අන්තරාසර්ග පද්ධතිය. මේ පද්ධතියේ පණිවිඩකාරයෝ තමයි හෝමෝන. මේවා ග්‍රන්ථි වලින් කෙලින්ම රුධිරයට මුදා හැරෙනවා. ඊට පස්සේ රුධිරයත් එක්ක ශරීරය පුරාම ගමන් කරලා අපේ මනෝභාවය, වර්ධනය, පරිවෘත්තීය ක්‍රියාවලිය වගේ ගොඩාක් දේවල් වලට බලපෑම් කරනවා. මේ පද්ධති දෙකේ වෙනස තේරුම් ගන්න හරිම ලස්සන උපමාවක් තියෙනවා. ස්නායු පද්ධතිය හරියට ටෙක්ස්ට් මෙසේජ් එකක් වගේ. ක්ෂණිකයි. පණිවිඩය ඒ වෙලාවෙම ලැබෙනවා. අන්තරාශ්‍රාගී පද්ධතිය හරියට ලියුමක් තැපෑලෙන් යවනවා වගේ. ස්නේල් මේල්. යන ටිකක් වෙලා ගියත් ඒකේ බලපෑම වැඩි වෙලාවක් තියෙනවා. අන්න ඒකයි බය වුණාම හරි තරහ ගියාම හරි ඒ හැඟීම ටික වෙලාවක් එනකල් ඇඟේම තියෙන්නේ. එමේ හෝමෝන නිසා. මේ පද්ධතියේ ප්‍රධාන ක්‍රීඩකයෝ කිහිප දෙනෙක් ඉන්නවා.
අධිවෘක්ක ග්‍රන්ථි. අන්න එතනින් තමයි ෆයිට් ඔර් ෆ්ලයිට් කියන ප්‍රතිචාරයට ඕන කරන ඇඩ්‍රිනලින් හෝමෝනිය නිපදවන්නේ. පිටියටරි ග්‍රන්ථිය තමයි මේ හැමෝගෙම ලොක්කා. ඒකට කියන්නේ මාස්ටර් ග්‍රන්ථිය කියලා. හරි. දැන් අපි මේ ඉගෙන ගත්ත හැම කෑල්ලක්ම එකට එකතු කරලා බලමු. අපි ආයෙත් යමු අපේ මුල් කතාවට. අර රෑහුණු සද්දෙට. බලන්න මේ සිදුවීම් දාමය කොච්චර වේගෙන් වෙනවද කියලා. මුලින්ම කනට සද්දය ඇහෙනවා. ඒ සංඥාව කෙලින්ම මොළයට යනවා. මොළේ හයිපොතැලමස් කියන කොටස මේක අනතුරක් වෙන්න පුළුවන් කියලා තේරුම් අරන් මාස්ටර් ග්‍රන්ථිය වෙන පිටියුටරියට සංඥාවක් යවනවා. පිටියුටරිය එතකොට අධිවෘක්ක ග්‍රන්ථි වලට කියනවා ක්‍රියාත්මක වෙන්න කියලා. අධිවෘක්ක ග්‍රන්ථි ඇඩ්‍රිනලින් රුධිරයට පොම්ප් කරනවා. දැන් ශරීරය සටනට හරි පැනලා දුවන්න හරි සූදානම්. ඊට පස්සේ තමයි සිහි බුද්ධියෙන් හිතන මොළය කොටස මැදිහත් වෙලා තේරුම් ගන්නේ මේ පූසෙක්නේ බය වෙන්න දෙයක් නෑ කියලා. අන්න එතකොට තමයි මුළු පද්ධතියටම සංසුන් වෙන්න කියලා අලුත් පණිවිඩයක් කියන්නේ. මේක හරියට ෆීඩ්බැක් ලූප් එකක්. ස්නායු පද්ධතිය අන්තරාශ්‍රක පද්ධතිය මෙහෙවනවා. ඒ අන්තරාශ්‍රක පද්ධතියෙන් නිකුත් වන හෝමෝන ආයමල් ස්නායු පද්ධතියට බලපෑම් කරනවා. මොළය, ග්‍රන්ථිය, හෝමෝනය, ශරීරය, ආයත් මොළය මේ චක්‍රය දිගටම යනවා. ඉතින් අපි ආයෙත් එනවා අපේ මුල්ම අදහසට. සෑම මනෝවිද්‍යාත්මක දෙයක්ම ජීව විද්‍යාත්මකයි. හැබැයි දැන් අපි දන්නවා ඒ වාක්‍ය පිටිපස්සේ තියෙන විද්‍යාත්මක යාන්ත්‍රණය මොකක්ද කියලා. අපේ හැම හැඟීමක්ම හැම සිතුවිල්ලක්ම කියන්නේ මේ සංකීර්ණ ජීව විද්‍යාත්මක නර්තනයක ප්‍රතිඵලයක්. අවසාන වශයෙන් මේක අපිට හිතන්නේ දෙයක් ඉතුරු කරනවා. අපේ හැම සිතුවිල්ලක්ම හැම හැඟීමක්ම මේ හැම දෙයක්ම පාලනය වෙන්නේ මේ රසායනික ක්‍රියාවලියකින් නම් ඇත්තටම අපේ ජීවිතේ පාලනය තියෙන්නේ කාගේ අතේද? අපේ අතේද? එහෙම නැත්නම් මේ රසායනික ද්‍රව්‍ය අතේද?